රස්සාව නැතුව මිනිස්සු වහබොනවා කියනවා. උපාධිකාරයෝ වහබොනවා කියනවා. කියන්න, කියන්න. පොලිස් අත්අඩංගු ගත්ත මිනිස්සු පොලිස් කුඩුවෙන් මරනවා කියනවා. ඈ ත්‍රස්තවාදියෝ එහෙම මරනවා කියනවා. තව කහයිනි පැත්තේ බස් කාරයෝ මිනිස්සුන්ව යට කරලා මරනවා කියනවා. කියනවා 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 කියන්න, කියන්න, කියන්න. අම්මේ. ඒකනේ මං කිව්වේ මෙයා ඉස්සර ඔය විදිහට මිනිස්සුන්ගේ පැත්තට කතා කළේ නෑ. අම්මේ මේ අමනුස්ස හයියක් නේ තියෙන්නේ. ඒකනේ. මේ ඕවා මලවුන්ගේ ඉල්ලීම්. ඈ. ඒකනේ මං කිව්වේ මේ මනුස්සයා ඉස්සර ඔහොම නෑ මනුස්ස කාලේ. අනේ මව ගන්නකෝ. හරිද? මොකක්ද නෑනේ. හරිනේ. යා. ඔය තියෙන්නේ හොරෙන් හොරෙන් ඈ. නංගි අනේ ඉතින් අපි දෙන්නටම එකම හෙන හුරා. කොහොමද දැන් එහෙ අවතාරේ? මොනවද ඉතින්? කනවා බොනවා නානවා හරියට මනුස්සයෙක් වගේ. මේ